වාදුව මධ්‍ය මහාවිද්‍යාලය සහ පානදුර මහානාම විද්‍යාල අතර ස්වර්ණ නීල කාන්තා මහා ක්‍රිකට් තරඟය හෙට ආරම්භ වෙනවා. දෙවන වරට සංවිධානය කර ඇති මෙම ක්‍රිකට් තරඟය පැවැත්වෙන්නේ පානදුර මහජන ක්‍රීඩාංගණයේදී. දෙවන තරඟයේදී වාදුව මධ්‍ය මහාවිද්‍යාලය සඳහා නායකත්වය ලබා දෙන්නේ හෂිනි සාවින්දයයි. මෙවර හොඳ කණ්ඩායම සිටිනවා. හොඳ බැටින් සයිඩ් එකක්, බෝලින් සයිඩ් එකක්, ඒ වගේම හොඳ ඕල්රවුන්ඩර්ස්ලත් එක්ක මැච් එකට යන්න අපි ලෑස්ති. පානතුර බහනාම විද්‍යාලය සඳුනි ලක්මාලිගේ නායකත්වයෙන් තරඟ බිමට පිවිසෙනවා. ලොකු එකමුතුකමක් කණ්ඩායම තුළ තියෙනවා. පිතිකරණයෙන් ලොකු දක්ෂතාවයන් පෙන්වන පිතිකාරණයන් වගේම පන්දු යවීමෙනුත් දක්ෂතාව පෙන්වන පන්දු යවන්නන් මා සතු ඉන්නෝ. එදා ලොකු වෙනසක් වේවි. තරගයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. බිමපාලිකා කණ්ඩායම් දෙක අතර පැවති පළමු තරගයේ ජය හිමි කරගත්තේ වාදුව මධ්‍ය මහාවිද්‍යාලයයි.